good morning. අද මම දැන් උදේම දැන් වෙලාව 6:20යි ගාල්ලට තමයි යන්න යන්නේ. අද travel with wife එක cleaning project එකකට තමයි එක්කහුව වෙන්න යන්නේ. කොහොමද තව පැයක් එකමාරක් යයි. ඒතර මේ පැත්තට යද්දී තව යාළුවෙක් එක්ක තමයි යන්නේ. අද සෝහානි යන්නේ. සෝහානිට පොඩ්ඩක් අද සනීපෙට තිහින්දා. ඔයගොල්ලොත් අනිවාර්යෙන් ඉස්සරහට මේ වගේ ප්‍රොජෙක්ට්ස් වලට එක්කහුවෙන් try එකක් දෙන්න. මොකද ලංකාව ලස්සන වෙනවා මේ ප්‍රොජෙක්ට්ස් වලින්. අපේ මුහුදු වෙරළවල් ලස්සන වෙනවා. ඉතින් ඒකින්ද මේ වගේ දේවල් කරන එක ගොඩාක් හොඳයි. එලකිරි travel with wife ඉස්සරහටත් අපි ඔයගොල්ලොත් එක්ක ඉන්නවා. එහෙනම් තව ටිකකින් හම්බෙමු. මතකතුව channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. bell button එකත් ඔබන්න ඉස්සරහට දාන videos බලා ගන්න පුළුවන්. එහෙනම් ගාල්ලේදී හම්බෙමු. බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අපේ මේ වැඩේට. මොකද පිරිසිදු ලංකා කියලා අපි හිතුවා මේ ලංකාව පිරිසිදු කරන විතරක් අපේ ආකල්පමය වශයෙන් උත් අපි පිරිසිදු වෙන්න ඕන කාලයක් මේකදී. ඉතින් මුලින්ම මම අභිමාණයෙන් යුතුව මේ අවස්ථාවට ඔයගොල්ලෝ පිළිගන්නේ. ඒකෙත් පොඩි කොටස් වලට කැඩෙනවා දැන් මෙතන ඔක්කොම පේනදී මේ පිටිපස්ස ඔක්කොම දැන් අපි ඔක්කොම එක වෙලා අස් කරනවා. මුළු බීච් එකම අස් කරනවා. අර පැත්තේ ඉඳලා ඔක්කොම එහා කොනේ ඉඳලා අර කොනට ඔක්කොම පොලිතින් බෝතල් ඒව ඔක්කොම අයින් කරනවා. ඒව අයින් කරලා ඔක්කොම පැක් කරලා කෝච්චිය දාලා යන්නේ රිසයිකල් කරන්න. දැන් ඒක තමයි අන්තිමට වෙන්නේ. දැන් ඉස්සලා මේ ටික සුද්ධ කරන ගමන් ඉන්නේ. ගොඩක් කට්ටිය සපෝට් එකක් දෙනවා. මෙතනින් ගොඩක් ලොකු vlog එකක් කරන්න මම බලාපොරොත්තු වෙන්නේ. මොකද වැඩක් නැහැ මෙතන vlog එකක් කරලා. ඉතින් ඔයගලන්ට කියන්න තියෙන්නේ ඔයගලන්ගේ පැත්තේ කුණු ඔක්කොම කුණු දාන්න නැතුව පාරට එයා වෙලාවට පිරිසුදු කරලා අයින් කරන්න. එතකොට මේ වගේ අස් කරන්න වෙන්නේ නැහැ. කාටවත් මේ වගේ දේවල් කරලා ඉස්සරහට ඒක තමයි වෙන්න ඕනේ. අපි ආවේ මේගොල්ලෝගේ Facebook එකේ දක්වපු කැම්පේන් එකකට ගන්න ආවේ. ඉන්නේ කියලා මුලින්ම thank you ඔයගොල්ලෝ ආවට. ඒක ලොකු දෙයක්. ඉතින් ගොඩක් කට්ටිය අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. මම හිතන්නේ 90කට 100කට කිසිදු පිරිසක් එකතු වෙලා ඉන්නවා මේ වැඩේට. කට්ටිය ආව එක ගැන සතුටුයි. ඒ වගේම මේ කුණු ටික දැක්කම ඊට වඩා දුකයි. අපේම කට්ටිය ඉතින් මේ දේවල් දාලා තියෙන්නේ. කියන්නේ අපේම මිනිස්සුන්ට වෙලා තියෙනවා මේ මිනිස්සු දාම කුණු වාස් කරන්න. ඉතින් මේ ඒ වගේම මේ කිව්වොත් මේ අතරම කියනවා නම් අපි දැන් ඕපන් ඉන්විටේෂන් එකක් තමයි දුන්නේ. විශේෂයෙන් කාටවත් මෙයාට එන්න කියලා ආරාධනා කරේ නැහැ. ඉතින් ඒක හින්දා ඔයාලා ඒක දැකලා ආපු එක ගැන අපිට ඔක්කොම වැඩි සතුටුයි. විශේෂයෙන් YouTube channel කරන කෙනෙක් විදිහට මම ඔයා ආපු එක ගැන ගොඩක් සතුටු වෙනවා. මේ මොකද අනිත් අයටත් මේ මැසේජ් එක ගෙනියන්න පුළුවන්. ඉතින් ඔයාගේ channel එක බලන කට්ටියටත් මම හිතන්නේ හොඳ ආදර්ශයක් වෙයි. ඉතින් ඒගොල්ලන්ට කියන්න දෙන්නේ මේ පුළුවන් තරම් අපි භාවිතා කරන ප්ලාස්ටික් ප්‍රමාණය අඩු කරමු. සිංගල් යූස් ප්ලාස්ටික් ටික අඩු කරමු. පුළුවන් තරම් මේ රිසයිකල් එකට යොමු වෙමු. ඒ වගේම මේ රීයූස් වලට යොමු වෙමු. ඉතින් thank you very much හැමෝටම මේ ආපු හැමෝටම
ඉතින් රට ලස්සන කරන මේ වැඩේට ඔයගොල්ලන්ට දායක වෙන්න ඔයගොල්ලෝ පොඩියට මොන හරි මේ වගේ දේවල් පටන් ගන්න කියලා ආරාධනා කරන හැමෝටම. thank you very much ඔයගොල්ලෝ මේ වගේ දෙයක් කරනවට අපිට මේ වගේ දෙයක් හම්බෙන්නේ ඔයගොල්ලන්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඔයගොල්ලෝ මේ වගේ දෙයක් කරන හින්දා. ඉතින් බොහොම ස්තුතියි. Thank you very much. everywhere.